C4Tech.lk YouTube channel එක video බලන්න නලවයි බොන් කියලා පිළිගන්නවා. අද අපි මේ වීඩියෝ එක දාන්නේ POCO X3 Pro කියන ස්මාර්ට්ෆෝන් එකේ full review එකක් ගැන. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ගේමින් වලට ඇත්තටම හොඳයිද? එහෙම නැත්නම් මේ ස්මාර්ට්ෆෝන් use කරනකොට ඒකේ තියෙන advantages disadvantages වගේ හැම දෙයක් ගැනම අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් මම අද මේ වීඩියෝ skip නොකර බලන්න එහෙනම් යමු වීඩියෝ එකට. itu මුලින්ම මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ ගැන කතා කරනකොට 6.67 inch LCD ඩිස්ප්ලේ එකත් එක්ක අපිට මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒකම 120 Hz refresh rate එකත් එක්ක මේ ඩිස්ප්ලේ එකේ ගොල්ලන් ලබා දීලා තියෙනවා. ඉතින් මේ ඩිස්ප්ලේ ප්‍රොටෙක්ට් කරන්න Corning Gorilla Glass 6 කියන ප්‍රොටෙක්ෂන් එක මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඒත් එක්කම මේ ඩිස්ප්ලේ එකේ තියෙන අනිත් විශේෂත්වය තමයි ස්මාර්ට් ඩිස්ප්ලේ කියන ටෙක්නොලොජි එකක් මේගොල්ලෝ මේ ඩිස්ප්ලේ එකට ලබා දීලා තියෙනවා. අපි කලින් කතා කරා මේ ස්මාර්ට්ෆෝන් එකේ 120 Hz refresh rate එකත් එක්ක තමයි තියෙන්නේ කියලා. හැබැයි මේ 120 Hz refresh rate එකත් එක්ක හැමතිස්සෙම use කරනකොට ඒකේ බැටරි ලයිෆ් එක ගොඩක් අඩු වෙනවා. ඉතින් මේක නිසා ඔයාලට ගොඩක් වෙලා මේ ස්මාර්ට්ෆෝන් එක use කරගන්න පුළුවන් හැකියාවක් නැති වෙනවා. ඉතින් මෙන්න මේක අඩු කරන්න එමෙ නැත්නම් ඔයාලට ගොඩක් හොඳට මේ ස්මාර්ට්ෆෝන් බැටරි හෙල්ත් එක තියාගන්න මේ ස්මාර්ට් ඩිස්ප්ලේ කියන ටෙක්නොලොජි එක මේගොල්ලෝ මේ ඩිස්ප්ලේ එකට ලබා දීලා තියෙනවා. ඉතින් මේකෙන් වෙන්නේ උදාහරණයකට ඔයා Instagram වගේ ඇප්ලිකේෂන් එක use කරනකොට අන්නේ ඇප්ලිකේෂන් එකෙන් ඕන කරන්නේ 60 Hz refresh rate එක යන්න. මේ ස්මාර්ට්ෆෝන් එකේ එවලට 60 Hz refresh rate එකත් එක්ක තමයි වැඩ කරන්නේ. ඒත් එක මොකක් හරි high graphic එකක game එකක් play කරනවා. එමෙ නැත්නම් high quality game එකක් max rate එකත් එක්ක play කරන අවස්ථාවකදී ඔයාලට 120 Hz refresh rate එකක් ඕන නම් automatically මේ smartphone display එක 120 Hz refresh rate එකත් එක්ක වැඩ කරනවා කියලා තමයි සාධාරණ කරලා තියෙන්නේ. ඉතින් මේක නිසා ඔයාලට ගොඩක් හොඳට battery life එක බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒත් එක්කම ඔයාලට ගොඩක් fastly ඔයාගේ smartphone display experience එක ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ smartphone quality එම නැත්නම් colors ගැන කතා කරනකොට අපිට average මට්ටමේ මේ smartphone price range එකත් එක්ක බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ අවුලක් නැතුව එම නැත්නම් මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ කිසිම ප්‍රශ්නයක් නැති තරමට මේ ස්මාර්ට්ෆෝන් ඩිස්ප්ලේ එකේ ගොල්ලන් ගොඩක් හොඳට නිර්මාණය කරලා තියෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම ඊළඟට මේ ස්මාර්ට්ෆෝන් performance එක ගැන කතා කරනකොට Snapdragon 860 කියන chipset එක මේගොල්ලෝ මේ ස්මාර්ට්ෆෝන් එකට use කරලා තියෙනවා. ඉතින් මේක ගොඩක් හොඳ powerful chip එකක් විදිහට සඳහන් වෙන්නේ. ඒත් එක්කම ඔයාලට ඕනම game එකක් max frame rate එකත් එක්ක කිසිම ප්‍රශ්නයක් නැතුව play කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ power output එක ගොඩක් හොඳට අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේක overall performance ගැන කතා කරනකොට අපිට කිසිම ප්‍රශ්නයක් බලා ගන්න පුළුවන් හැකියාවක් නැහැ. ඔයාලට තියෙන ඕනම ගේම් එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ ප්ලේ කර ගන්න පුළුවන් හැකියාව ලබා දීලා තියෙනවා. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරිය ගැන කතා කරනකොට අපිට 5160 mAh බැටරියක් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. 33 watt fast charging support එක මේගොල්ලෝ මේ ස්මාර්ට්ෆෝන් එකට ලබා දීලා තියෙනවා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරි හෙල්ත් එක ගැන කතා කරනකොට අපිට දවසක් වගේ කාලයක් කිසිම ප්‍රශ්න නැතුව මේ ස්මාර්ට්ෆෝන් එක යූස් කර ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ charging speed එක ගැන කතා කරනකොට 0 to 50 අපිට විනාඩි 40ක් වගේ කාලයක් ඇතුළත charge කර ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම අන්තිමට මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා ක්වොලිටි එහෙම නැත්නම් මේකේ තියෙන කැමරා එක්ස්පීරියන්ස් එක ගැන කතා කරනකොට අපිට පිටිපස්සෙන් quad camera setup එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. 48 megapixel primary sensor එකත් එක්ක තව කැමරාස් තුනක් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ කැමරා ක්වොලිටි ගැන කතා කරනකොට හොඳ day time එකේ එහෙම නැත්නම් හොඳ light condition එකත් එක්ක ඔයා capture කරන photos වල හොඳ detailing වගේම quality එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හැබැයි ඔයා photos capture කරන අවස්ථාවේදී හොඳ light condition එක නැත්නම් මේ ස්මාර්ට්ෆෝන් එකේ එච්චර හොඳ quality එකක් එහෙම නැත්නම් එච්චර හොඳ detailing එක photos capture කරගන්න පුළුවන් හැකියාවක් නැහැ කියලා තමයි කියන්න තියෙන්නේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට 4K 30 fps වලින් videos record කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ front facing camera ගැන කතා කරනකොට අපිට 20 megapixel lens එකක් මේගොල්ලෝ front එකේ ලබා දීලා තියෙනවා. ඉතින් මේකෙන් උත්තරට හොඳ decent photos videos capture කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් අන්තිමට මේ ස්මාර්ට්ෆෝන් එකේ budget එක ගැන කතා කරනකොට එමන් නැත්නම් ශ්‍රී ලංකාවේ මිලදී ගන්න පුළුවන් price range එක ගැන කතා කරනකොට මේ වෙනකොට රුපියල් 75000ක් වගේ budget එකක් ඇතුළත එමන් නැත්නම් ඒ price range එකට තමයි මිලදී ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. එහෙනම් ගොඩක් ස්තුතියි මේ වීඩියෝ බලවට. මේ වීඩියෝ like කරන්න share කරන්න පුළුවන් අපිට channel subscribe කරන්න. එහෙනම් අමු තවත් interesting වීඩියෝ එකකින්